අපි ප්‍රෝග්‍රෑම් එක. ඔයගොල්ලෝ කොහෙන්ද කොහෙන් මොකක් අදත් මං පාට ඇවිල්ලා තින්නේ මං ගාව තියෙන 1000ක් හරිද? මං අද මාව සබ්ස්ක්‍රයිබ් කරලා තිබ්බොත් දෙනවා මේ 1000. අපි ගිහින් බලමු මේ මාව සබ්ස්ක්‍රයිබ් කරපු අය ඉන්නවද පාරේ කියලා. මචං මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන. YouTube එකේ මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? ඈ? ඇන්ටි මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? නෑ. අංකල් මම දුකින් ඉන්නේ. ඒ කියන්නේ මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැහැලු කවුරු. අංකල් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා. නෑ. ලක්ෂ 9ක් ඉන්නවා සබ්ස්ක්‍රයිබර්ස් what the fuck bro. මාව දන්නේ නැද්ද කවුරුවත්? මාව දන්නේ නැද්ද? ඇන්ටි අපි පොඩි ප්‍රෝග්‍රෑම් එකකින් හරිද? මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා. ඔව්. ආ පෙන්නන්න ෆෝන් එක නම් 1000ක් දෙනවා. අනේ ඉතින් ෆෝන් එක ගෙනාවේ නෑනේ. බොරු නම් කියන්නේ. ඔව්. මාව දන්නවද? ඔයාව දන්නවා. මොකද්ද මගේ නම? නම නම් දන්නේ නෑ පුතේ. දැකලා නම් තියෙනවා. මං සාමාන්‍යයෙන් දාන්නේ මොන පාට තොප්පියක්ද? මාව දැකලා නැද්ද? 1000ක් දෙනවා එහෙනම්. හරිද? මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා. ඈ? මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද මාව? අපි ප්‍රෝග්‍රෑම් එක. ඔයගොල්ලෝ කොහෙන්ද යාළුවනේ ලක්ෂ 9ක් සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉඳලා මාව දන්නේ නෑ කවුරු. මේ කාටද මං දෙන්නේ? සබ්ස්ක්‍රයිබ් කරන්න.